ඉතින් ඔයාලා welcome කියලා පිළිගන්නවා shaTkot YouTube channel එකේ දාන brand new episode එකකට. ඉතින් ඔන්න දවස් 7-8කට පස්සේ තමයි ගේන වීඩියෝ එකක්. ඉතින් පොඩි හේතු මත වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. ඉතින් වැඩි කතන්දර ඕනේ. අද අපිට සුපිරි රෙස්ටුරන්ට් එකක් හම්බ වුණා. රාහුල ජංක්ෂන් එකේ තියෙන පොඩි කෑම පට්ට රස බජට් ගානකට ගන්න පුළුවන් සුපිරි කෑම තියෙන සුපිරි රෙස්ටුරන්ට් එකක්. ඉතින් මට මේ වීඩියෝ ගේන්න ඔයගොල්ලෝත් එක්ක ෂෙයා කරන්න ඕනේ. මේ කෑම එක අතර මහා රසයි. මෙතන තියෙනවා බජට් ගානට යන සුපිරි නූඩ්ස් එකක්. ඒ වගේම තමයි සුපිරි කොෆි එකක් තියෙනවා. මම කලින් මේක try කරලා තියෙනවා. ඉතින් මට හිතුණා මේ කොෆි එක ඔයගොල්ලෝත් එක්ක ෂෙයා කරගන්න ඕන. ඉතින් ඒක තමයි මේ වීඩියෝ එක ගේන්නේ. ඉතින් මේ අපි ශනික කරන වීඩියෝ එක. ඒ කියන්නේ කලින් ප්ලෑන් කරන් ගිහින් කරන්න යන්නේ නෙමෙයි. මෙතන කෑම රසයි. ඒක ඔයගොල්ලෝත් එක්ක ෂෙයා කරගන්න ඕන. අතන බජට් ගානට ගන්න තියෙන මාතර කට්ටියන නියමයි. අනිවාර්යෙන් ඉතින් ගොඩක් කට්ටිය හයිවේ එකට එන්ට්‍රස් වෙනවා, හයිවේ එකෙන් අවුට් වෙනවා. ඉතින් මේ රාහුල ජංක්ෂන් එකේ තමයි මේ රෙස්ටුරන්ට් එක තියෙන්නේ. ඉතින් ඒ වගේ ලොකු ගමනක් ගියනකොට හැදෙන බඩගින්නකට වගේ නම් සුපිරි මේ රෙස්ටුරන්ට් එක. ඉතින් අපි ගිහින් try කරලා බලමු මේ නූඩ්ස් එක මොන වගේද, ගෙවන ගාන වටනවද කියලා. ඇත්තට ගෙවන ගාන මේක වටනවා. ඒගොල්ලෝ try කරලා බලන්න. ඉතින් වීඩියෝ යන කලින් කියන්න ඕනේ මගේ YouTube channel එක අනිවාර්යෙන් subscribe කරලා බලලා තියෙන bell icon එක click කරන්න. Let's go. මේ දින අපේ රෙස්ටුරන්ට් එකේ ලොජි එක ඔයගොල්ලෝ කියන හැටි මෙතන තාම ඕනෙක් වලට පේනවා රාහුල ජංක්ෂන් එකේ තියෙන ප්‍රීමියම් රෙස්ටුරන්ට් එක. ඇත්තටම මාරයි මම ඔයගොල්ලෝ කලිනුත් කිව්වා අපි රෙස්ටුරන්ට් එක ඇතුළට යනවා. මොනෝ කරන්නත් රෙස්ටුරන්ට් ඇතුළට යන්න කලින් අපි YouTube channel එක subscribe කරගන්න. subscribe කරගන්න. යා. මේ දින අපේ පෝෂන් එක අපිට පෝෂන් එක සර්ව් උනේ විනාඩි 10ක් 5ක් වගේනේ. විනාඩි 10ක් 5ක් වගේ වෙලාවක් තමයි අපිට පෝෂන් එක සර්ව් කරේ. ඇත්තටම මේ නූඩ්ස් එක ස්පයිසි නූඩ්ස් එකක්. ඉතින් රුපියල් 350ක් වගේ මුදලක් තමයි මේක වෙන්නේ. ඒ වගේ ප්‍රයිස් එකක් තමයි වෙන්නේ රුපියල් 350ක් වගේ. ඉතින් ඒ වගේ ගානකට මේ පෝෂන් එක ඇත්තම වටිනවා. ඉතින් අපිට හයිවේ එන්ට්‍රස් එකට යන කලින් හයිවේ එකේ මොකක් හරි ගමනක් යන කලින් පොඩි බඩගින්නකට වගේ ඇත්තටම මේ පෝෂන් එක අපිට වටිනවා. අපි මිල්ක් කොෆි එකකුත් ගත්තා. මේ පෝෂන් එක ගන්න දෙන ඇත්තටම නියමයි මේ නූඩ්ස් එකයි කොෆි එකයි. ඉතින් වැඩි කතාවක් ඕනේ අපි try කරලා බලමු මේ දෙක කොහොමද කියලා. කොෆි එකත් රුපියල් 250ක් වගේ තමයි වෙන්නේ. ඒකත් නියමයි මිල්ක් කොෆි එක. අපල ලස්සනයි. ඉතින් කපල් එකකට වගේ ඇත්තටම මේක සුපිරි මේ පෝෂන් එක. ඉතින් try කරලා බලමු මේක මොන වගේද කියලා. ඒකට පේනවා අපිට මේක හොඳ සොජේස් ඇඩ් වෙලා තියෙන එක. දැන් නූඩ්ස් හොඳ ෆ්‍රයි එකකට තියෙනවා. හොඳට ෆ්‍රයි වෙලා තියෙනවා. සොජේස් ඇඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට හොඳට මේකට මිරිස් එහෙම ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් ස්පයිසි වෙන්නේ නැහැ. කාලම් බලමු මේක. ඉතින් මේ දින අපේ කොෆි එක අපි try කරලා බලමු. අපේ කොෆි එක try කරා. දැන් අපි නූඩ්ස් එක try කරනවා. දැන් මට හරියම බඩගින්න ඉන්නේ. දැන් නූඩ්ස් එක try කරලා බලමු මේක රස මොන වගේද කියලා මම කලින් try කරලා තියෙනවා. ඉතින් අපි ආයෙ try කරලා බලමු. ඉතින් මේ එක්ස්පීරියන්ස් එක ඔයගොල්ලෝ share කරන්න. ඉතින් මේක ස්පයිසි නූඩ්ස් එකක්. අතරම නියමයි ස්පයිසි නූඩ්ස් එකක් අපිට කන්න දෙනවා. try කරලා බලමු මේකත් මොන වගේද.
අපි පෝෂන් එක try කරගෙන ඇත්තටම පට්ට සරත් මේ rules එකේ තියෙන ඒක ඇත්තටම නියමයි. ඒ සරත් එක මේ කොෆි එක try කරලා ඇත්තටම මාරු. සුපිරියයි කියන වචන නෑ නියමයි. අනිවාර්යෙන් පෝෂන් එක try කරලා බලන්න.